කොහොමද යාළුවනේ? අද දවසින් තමයි අලුතෙන් වීඩියෝ එකක් ගෙනල්ලා තියෙන්නේ. ඔයාලා දැන් තාම අපි මගේ ඇකවුන්ට් එක කියන්නේ YouTube channel එක අලුතෙන් පටන් ගත්තේ පොඩි සහයෝගයක් දෙන්න කියලා ඉල්ලනවා. හරි. ඔයාලට මේ වීඩියෝ එක බලුවොත් ඔයාලට අන්තිමට ගිෆ්ට් එකක් දිනා ගන්න පුළුවන්. කියන්නේ මගේ WhatsApp නම්බරයට මාව සබ්ස්ක්‍රයිබ් කරලා ෆොටෝ එක කියන්නේ ෆොටෝ එකක් දානවා WhatsApp එකට. ඊට පස්සේ කියන්නේ එකටම දාන එක්කෙනාගේ කියන්නේ එහාට දාන්න කියනවා ID එක. ID එකටම දානවා ගිෆ්ට් එකක් පොඩි ගිෆ්ට් එකක් කියන්නේ ඩයමන්ඩ් 500 වඩා වැඩි. තේරෙනවද එහෙනම් අපි යමු වීඩියෝ එකට. අද ගන්න තියෙන්නේ කොහොමද ඩයමන්ඩ් නොමිලේ හම්බෙන මොකද්ද තායිලන්ඩ් තායිවාන් නෙමෙයි තායිලන්ඩ් සර්වර් එකක් හදන්නේ කොහොමද කියලා. අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. යාළුවනේ එකටම ගිහිල්ලා ඔයාලට යන්න පෙන් මේ පේජ් ස්ටෝරි එකට. ස්ටෝරි ගිහිල්ලා ඔයා ගහන්න VPN Thailand කියලා. හරි යාළුවනේ VPN Thailand කියලා ගහගන්න. VPN Thailand. ඊට පස්සේ ඉතින් ඔයාලට තියෙනවා ලොක් එකක් දාලා මේ ඒක ඔයා කියන්නේ ඕපන් කරගන්න ඕන. හරිද? ඕපන් කරගත්ත පස්සේ ඔයාලට පෙන්නා මේ කෑල්ලකට ඒක එතනින් අයින් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන පෙන්නා මේක මේ පොඩි රාම. ඒ රාම ඔබන්න නැතුව ඔයාලට තියෙන යට තියෙන කොළ පාට බටන. ඒක ඔබුවට පස්සේ ඔයා මෙතනින් වැටෙනවා. තප්පර ගානක් යනවා. කියන්නේ මේ පැයක් වගේ උපරිම දේ ඇකවුන්ට් එක හදාගන්න. දැන් මේක ඉපුවට පස්සේ ඔන්න මම දැක්කද මේ මෙතන වැටෙනවා. ඉතින් අපි ඒක අයින් කරමු. අන්න ඔයාලට පේනවා. අපි ඒක අයින් කරා. මම ඇකවුන්ට් එක හදලා තියෙන්නේ. හරිද? මේක ඉපුවට පස්සේ ඔයාලට මේකෙන් තප්පර ගානක් වැටෙනවා. හරිද? ඊට පස්සේ ඔයා ඇකවුන්ට් ෆ්‍රී ෆයර් එකට ගිහිල්ලා ඔයා ෆ්‍රී ෆයර් ගේම් එකට ගිහිල්ලා ඔයාලා ඒක හදන වෙනවා. ඔයාලට තියෙනවා කියන්නේ යාළුවනේ ඔයාලට මේ ඒවල ගණන් ගන්න ඔයාලට සිග්නල් නෑ යාළුවනේ. කියන්නේ මම කියන්නේ මොනවාද ගේම් එකට ගිහිල්ලත් නැති Gmail එකක් තියෙනවා. Gmail එක කියන්නේ ඔය ඒක දැන් ඔන් කරලා තියෙන්නේ අරක තායිලන්ඩ් සර්වර් එකේ ඇප් එක ඔන් කරලා තියෙද්දි ඔයා Gmail අලුතෙන් Gmail එකක් හදලා ගේම් එක යන්න ඕන. මේ යාළුවනේ මෙහෙම. මට තියෙන සිග්නල් නෑ කෙලවේ වගේ වීඩියෝ එකක් එක්ක මම හිතුවා යකෝ කෙලවේ කියලා. අර අර සිග්නල් අලු. මම ගිහිල්ලා අලුතෙන් මතුවෙන ඇකවුන්ට් එකට යන්න. තායිලන්ඩ් සර්වර් එකට. ඔයාලට ඇකවුන්ට් එක හදලා ඒක ඔන් කරලා හැදුවා. ඔයාලට පෙන්වන විදිහට හැදුවා නම් ඔයාලට ලේසිම විදියට තායිලන්ඩ් සර්වර් එකක් හදන්න පුළුවන්. යාළුවනේ මේ වීඩියෝ එකට ඔයාලට හොඳයි නම් තේරුණා නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ෂෙයා පාරක් දාලා දැන් මම මේ ෆලෝ පාරක් දාලා WhatsApp එකට දාලා ගිෆ්ට් එකක් දිනා ගන්න. හරිනේ යාළුවනේ. ඔන්න යාළුවනේ තායිලන්ඩ් සර්වර් එක හදලා ඉවර වැඩ. බලමු ඉතින්. ඉතින් චිත්‍ර අවුල ගන්න එපා බලන්න ඔයාලා. අර ඉතින් යාළුවනේ. අර තියෙන ලොං ඉතින් තායිලන්ඩ් කියලා. මෙතන අපි ශ්‍රී ලංකාව කියන්නේ අපි මොකද්ද නම මතකත් නෑ සර්වර් එක නම. අය අපි බලමු මේක ටිකක් දින එක බලමු. තායිලන්ඩ්. මේ පට්ට දේවල් තියෙනවා යාළුවනේ සර්වර් එකේ. අම්මට මේ සුපිරි වෝල්ඩ් එකක් තියෙනවා. මේ වෝල්ඩ් එකක් තියෙනවා ඩයමන්ඩ් 400. මේ බලපන්කෝ. අඩේ අම්මට සිරි වෙන වෝල්ඩ් එකක් තියෙන්නේ. ඔක් වෙන්නේ. අඩේ. පොඩ මොනක් තියෙන්නේ. හරිම ආස කොණ්ඩයක් තියෙනවා වගේ. අර ගතිය ඔය බලන්න. මෙතනින් බලමු අපි කිට් එකක් දාගන්න. දැන් ඩවුන්ලෝඩ් ටයිම් එක දාගමු. ඒක පේන්නේ නෑ. අම්මට සිරි වෙනවා. ඒ මේකක් තියෙනවා 299ට. අඩේ මේ කිට් එක තියෙනවා අඩේ. පරණ කාල ජාති කිට් එකක් ඔය. අඩේ වව් වව්. නෑ සුපිරි සුපිරි. මොකද්ද කිට් එකට දාන්නේ? මොකද මේක දාගමු. අඩේ මේක තියෙනවා නේ. මේක බලපන්කෝ බං. මේ බලපන් මේ කිට් එක. අඩේ මේක අපි ඩයමන්ඩ් කන කිට් එක. මට මේකත් එක්ක මේ ඩයමන්ඩ් කන කයිසම. අර ආබනියට එන කයිසමනේ.. ඔය සපත්තුවක් නැතුව සපත්තුවක් නෑ. අර මේ බලමු ඉමෝට් මොනවද? අපේ ලොල් එක තියෙනවා බං. ලොල් එක 245 මීටර්. ගති ගති ඈ පට්ට. බෑග් වලට ගියාම ඔය තමයි තියෙන කුඩු බෑග් තියෙන පරණ කුඩු බෑග් එක. මම මේක තියෙන වාසි බෑග් එක. තමයි අනේ කොල්ලෝ කට්ටිය ඒවත් අපේ එකේ තියෙනනේ හරිනේ. මේක තියන් සල්ලි වල ගන්න නෝමල් දෙකක් සල්ලි වලට ගන්න තියෙන්නේ. අම්මට මේක මේ 99ට ගන්න තියෙන්නේ බං. අඩේ පට්ටම සුපිරි ඈ. මොකද දැන් මැජික් කියුබ් කියලා ගන්න දෙයක් නෑ මේක නෑ. හරි හරි අද වීඩියෝ එක පට්ට නම් දැම්ම ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ෂෙයා කරලා දාලා ෆලෝ කරගෙන යන්න. යාළුවනේ ඔයාලට කිව්වනේ ගිෆ්ට් එකක් දෙන්න පුළුවන්. ඔයාලට ගිෆ්ට් එකක් දිනා ගන්න පුළුවන් කරුණා ගිහිල්ලා අපේ YouTube එකට ගිහිල්ලා ඔතන තියෙන අපේ YouTube එක අලුතෙන් පටන් ගත්තේ. ඒක නම් දාලා තියෙන වීඩියෝ එක ලයික් දාලා ෂෙයා පාරක් දාලා දැම්ම අපිව සබ්ස්ක්‍රයිබ් කරා නම් ඒ වීඩියෝ ඒ ලයික් එක දාන්න, ඒ ලයික් එක නෙමෙයි. ඒ කියන්නේ ඒක දාන්න ඕනේ යාළුවනේ අපේ. ඒක අපි WhatsApp එකට දාන්න ඕනේ යාළුවනේ. මම නම්බරේ මම කමෙන්ට් වල දාලා තියෙනවා මගේ නම්බරේ. අනේ යාළුවනේ එහෙනම් ගුඩ් බයි. හරිනේ. අර වීඩියෝ එක ගැන තව හෙට වගේ ඉතින් අපි ගුඩ් බයි නම් යනවා අපි..